Windows 11 install කරන්න තියෙන ලේසිම විදිය තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. හොඳයි දැන් Windows 11 install කරන්න යද්දී අපිට ප්‍රධාන වශයෙන්ම ප්‍රශ්න කිහිපයකට මුහුණ දෙන්න වෙනවා. එක ප්‍රශ්නයක් තමයි Windows install කරන්න යද්දී අතරමැදදී අපෙන් අහනවා Microsoft account එකක් හදලා ඒක හරහා Windows වලට log වෙන්න කියලා අපිට කියන්න. හරිද? පළවෙනි ප්‍රශ්න. දෙවෙනි ප්‍රශ්නේ තමයි අපි Windows 11 install කරගෙන laptop එක හරි desktop එක හරි ටිකක් පරණ එකක් නම් එයාලා අර compatible hardware සහ TPM 2.0 වගේ requirements ටිකක් ඉල්ලනවා. හරිද? එතකොට මේ ප්‍රශ්න වලට හොඳ උත්තරයක් විදිහට තමයි අපි මේ lazy ක්‍රමය පාවිච්චි කරන්න යන්නේ. හරි. එතකොට මේ ක්‍රමයේදී අපිට ප්‍රධාන අවශ්‍යතා දෙකක් තියෙනවා. එකක් තමයි Windows 11 ISO image එක අපි download කරගන්න ඕන. ඊට පස්සේ අපිට bootable USB creation tool එකක් ඕන. හරිද? එතකොට අපි මේ Windows 11 ISO tool එක අපි download කරගන්න official Microsoft site එකෙන් ඔයාලා Google වලට ගිහිල්ලා ගහන්න Windows 11 ISO කියලා. එම search කරුවට පස්සේ මෙන්න මේ උඩම තියෙන link එක microsoft.com site එකේම link එක අන්න ඒකට යන්න. මම ගියාට පස්සේ මෙන්න මේ වගේ page එකක් load වෙනවා. මේ page එක ටිකක් යටට යද්දී ඔයාලා තියෙනවා download Windows 11 disk image ISO කියලා. මෙන්න මෙතන තියෙන select download කියලා drop down එකක්. මේක ඔයාලා select කරලා Windows 11 multi edition ISO කියන එක select කරලා download now button එක click කරා. චුට්ට වෙලා ගියාට පස්සේ ඔයාලට ආයෙ එනවා product language එක select කරනවා. ඔයාලා choose one කියලා ඔයාලා මෙතනින් United States English select කරනවා නම් වැඩි හොඳයි. එහෙම නැත්නම් ඔයාලා කැමති වෙන භාෂාවක් තියෙනම් select කරන්න. මම United States English select කරලා confirm button එක click කරනවා. ඊට පස්සේ චුට්ට වෙලාවකින් ඔන්න අපිට දැන් Windows 11 download කරගන්න download link එක එනවා. අපි ඊට පස්සේ මෙන්න මේ 64 bit download කියන button එකට එක සැරයක් click කරුවට පස්සේ මේ වගේ ලස්සනට Windows 11 ISO එක download වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ දෙවෙනි අවශ්‍යතාව අපිට bootable USB creation tool එකක් ඕන. අපි ඒ සඳහා Rufus පාවිච්චි කරනවා. ඔයාලා Google වලට ගිහලා search කරන Rufus කියලා. එහෙම search කරුවට පස්සේ එනවා rufus.ie කියලා මෙන්න මේ site එක. මේකට ගියාට පස්සේ ඔයාලට මේ වගේ page එකක් load වෙනවා. මේ page එක ටිකක් පහළට යද්දි මේ download section එක තියෙන. ඒකේ තියෙන Rufus 4.1 exe ෆයිල් එක. මේකේ තියෙන සමහරට version එක අලුත් වෙන්න පුළුවන්. ඒකින්ද ඔයාලා ඒ Rufus version එක download කරගන්න. click කරුවා නම් download වෙනවා. හොඳයි, ඒ අපට අවශ්‍ය software ටික. ඊළඟට අපිට pen drive එකක් ඕන. සාමාන්‍ය gigabyte අඩුම තරමේ 1GB වත් pen drive එකක් තියෙනම් වැඩිය හොඳයි. ඊට අඩු ඒවා නම් ඒ කියන්නේ 4GB වගේ ඒවා නම් මේ ISO එක අපට bootable කරන්න හැකියාවක් නැහැ. ඒකින්ද අඩුම තරමේ 8GB pen එකක්වත් වැඩිට ගන්න. හොඳයි, දැන් අපේ මූලික අවශ්‍යතා ටික අපේ ගාව තියෙනවා. USB creation tool එකක් වෙච්ච Rufus තියෙනවා. ඒ වගේම Windows 11 ISO ෆයිල් එක අපි download කරන් තියෙනවා. හරි, මම මොන pen drive එක සම්බන්ධ කරගත්තා. අපි Rufus double click කරලා open කරගමු. Rufus අහනවා automatic update ගන්නද කියලා. ඕනේ නැහැ. අපි no කියලා දෙමු. ඊට පස්සේ USB drive එක සාමාන්‍ය automatically select වෙනවා. select කරලා නැත්නම් මෙතන drop down එක click කරලා ඔයාලට අවශ්‍ය USB එක pen drive එක select කරගන්න. ඊට පස්සේ අපට ISO ෆයිල් එක select කරන්න වෙනවා. අපි select button එක click කරුවට පස්සේ මේන window එක අපි desktop එකේ තියෙන මගේ Windows 11 22H2 ISO ෆයිල් එක ඔන්නම select කරලා open button එක click කරනවා. හරි. මෙතනින් එහාට මේ අනිත්‍ය අපි මොනවද හදන්න යන්නේ. ඒවා default තියෙන දෙනවා. ඔයාලට අවශ්‍ය නම් මේ standard Windows installation එක වෙනුවට Windows to go දෙන්න පුළුවන්. අපි එහෙම කරන්නේ. අපි සාමාන්‍ය standard Windows installation එක තියලා start button එක click කරනවා. ඔන්න මෙතනින් එහාට තමයි මාර වැදගත්. හරි, ඔන්න දැන් අපට එනවා Windows user experience කියලා පොඩි message box එකක්. මේකේ අර අපිට කිව්වේ ඒවා ඔන්න තියෙනවා. remove requirements for 4GB RAM secure boot and TPM 2.0. මෙන්න තියෙන අපේ දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ. අපි කියනවා අර පරණ hardware වල Windows 11 install කරන්න අමාරුයි කියලා. මෙන්න තියෙන උත්තරේ. හරි, මෙතන ඔයාලා පරණ laptop එක හරි desktop එක හරි Windows 11 install කරන්න යනවා නම් මෙන්න මෙතන tick එක දාලා තියන්න. හරිද? ඒ වගේම මෙන්න තියෙන පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ. අර online Microsoft account එකක් අයින් කරනවා මෙයා. remove requirement for online Microsoft account කියලා තියෙන මේක tick එක දාලා තියන්න. එතකොට Microsoft account එකක් යා මග හරියේදී ඉල්ලන්නේ නැහැ. වැඩේ ලේසි. හරි, එතනින් එහාට අපට අවශ්‍ය නම් අපේ මේ තියෙන පරිගණකයකම තියෙන user name එක පාවිච්චි කරලා දෙන්න පුළුවන්. tick එකක් අවශ්‍ය නම් දාන්න. එතනින් එහා දේවල් ඉතින් ඔයාලා කියවලා තේරුම් ගන්න පුළුවන්. හොඳයි. මෙන්න මේක වැදගත් disable data collection එක. දැන් Windows 11 නෙවෙයි ඕන Windows version එකක් සාමාන්‍ය user data auto collect කරගන්න අපට ඕන එකත් මෙතන නවත්තන්න පුළුවන්. හරිද? හොඳයි. මම ඒව කරන්න යන්නේ. මට මේ අවශ්‍යතා දෙකයි. මෙන්න මේ අර TPM එක අයින් කරගන්න එකයි අර online Microsoft account එක ඉල්ලන එක අයින් කරගන්න එක අවශ්‍ය මං වෙනවා. ඔන්න මේ දෙක ටික් එක දැම්මා දාලා ඕකේ බටන් එක ක්ලික් කරනවා.
මෙතනින් එහාට කියන පෙන් එකේ තියෙන ඔක්කොම data ටික මැකෙනවා කියලා ප්‍රශ්නයක් නැහැ. අපේ pen drive එක ISO ෆයිල් එක පාවිච්චි කරලා Rufus හරහා bootable drive එකක් කරන්න චුට්ට වෙලාවක් යනවා. හරිද? විනාඩි සාමාන්‍යයෙන් 5ක්. ඔයාලගේ RAM එකේ ප්‍රමාණය සහ ඔයාලා run කරන application අනුව වෙනස් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් 5න් වගේ වැඩේ ඉවරයක් වෙනවා. හරි. මම ඉතින් එච්චර එහාට කරන්න යන්නේ නැහැ. මෙතනින් එහාට මම වීඩියෝ එක නවත්තනවා. මෙතනින් එහාට ඉතින් ඔයාලට කරන්න තියෙන Windows 11 boot කරගන්න එක. ඒක ඉතින් හරි සරලයි. BIOS වලින් ගියා. boot device priority එක හැදුවා. ඊට පස්සේ ඉතින් pen එකෙන් boot වෙන දුන්නා. එච්චරයි වැඩේ. හරිද? සාමාන්‍ය Windows 11 install කරද්දී යන පියවරයන් ටික ලස්සනට එනවා. ඒ ඉතින් කරන් යන අර online account එක විතරක් ඉල්ලන්නේ නැහැ. ඔයාලට local account එකකින් වැඩේ කරන්න පුළුවන්. හරි. ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න. අපි තවත් වීඩියෝ එකකදී හම්බ වෙමු. ජය වේවා.